අලුත් අවුරුද්දේ ප්‍රින්ටර් එකක් ගන්න බලන් ඉන්න ඔයාලට ඔයාලගේ බජට් එකට ගැලපෙනම ඒ වගේම ගන්න ප්‍රින්ටර් එකකින් උපරිම වැඩක් ගන්න පුළුවන් Canon printer එකක් ගැන අද අපි කතා කරමු. එහෙනම් අපි ඒ ගැන වැඩිපුර විස්තර කතා කරමු අපේ අශෙන්. මේ අවුරුද්දේ ප්‍රින්ටර් එකක් ගන්න බලාගෙන ඉන්න කෙනෙක්ට එයාගේ අවශ්‍යතාවයට ගැලපෙනම ප්‍රින්ටර් එක තෝරගන්නේ කොහොමද? එක එක කස්ටමර්ස් ළඟ තියෙන එක එක රික්වයර්මන්ට්ස්. අපි නිකන් උදාහරණයක් ගත්තොත්, ඉස්කෝලේ යන පොඩි බබෙක් ඉන්න ගෙදරක නම් එයාගේ රික්වයර්මන්ට් එක වෙනස්. ඒ වගේම කැම්පස් යන ස්ටුඩන්ට් කෙනෙක්ගේ රික්වයර්මන්ට් එක වෙනස්. ඊට පස්සේ බිස්නස් එකක් කරන පොඩි බිස්නස් එකක් කරන කෙනෙක්ගේ රික්වයර්මන්ට් එක වෙනස්. ඊට පස්සේ කෝපරේට් ලෙවල් එකේ තියෙන රික්වයර්මන්ට්ස් වෙනස්. ඒ හැමෝටම හරියන සූටබල් ප්‍රින්ටර්ස් Canon එකෙන් අපිට පුළුවන් ඔයගොල්ලන්ට ලබා දෙන්න. ඔව් අශෙන්, ඒ කියන්නේ ඔයාලා ගාව ලොකු ප්‍රින්ටර් රේන්ජ් එකක් තියෙනවා. අපි ලංකාවේ මැජොරිටි ගැන කතා කරොත් එයාලට ගොඩක් වෙලාවට ඕන වෙන්නේ ගෙදර ප්‍රින්ට් කරන්න පුළුවන් හොඳ ප්‍රින්ටර් එකක්. ඔයාට එයාලට මේ වෙලාවේ රෙකමන්ඩ් කරන්න පුළුවන් හොඳම ප්‍රින්ටර් මොඩල් එක මොකක්ද? ඔව්, හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. අපිට මේ දවස්වල එන ගොඩක් ඉන්ක්වයරිස් වලින් අපෙන් අහන්නේ ඒගොල්ලෝ ගෙදරට හරියන හොඳම ප්‍රින්ටර් එක මොකද්ද කියලා. ඒගොල්ලන්ට ගැලපෙන එක කොහොමද තෝරගන්නේ කියලා. මං අද ඔයගොල්ලන්ට ටිප්ස් කිහිපයක් දෙන්නම් ඔයාට ඔයාගේ ගෙදරට හරියටම හරියන ප්‍රින්ටර් එක තෝරගන්න විදිය. මුලින්ම ඔයා බලන්න ඕන ඔයාගේ රික්වයර්මන්ට් එක හරියටම. ඔයාගේ අවශ්‍යතාවය මොකද්ද කියලා ඔයා දැනගන්න ඕන. අපි හිතමු ඔයාට ප්‍රින්ට් කරන්න විතර අවශ්‍යතාවය තියෙන කියලා. එතකොට ඒකට අපිට වෙනම මොඩල් එකක් ඔයාට දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ රික්වයර්මන්ට් එකේ තියෙනවා ප්‍රින්ට් කරන්න ඕනේ, ෆොටෝකොපි කරන්න ඕනේ, ස්කෑන් කරන්න ඕනේ. ඒ තුනට අවශ්‍ය වෙනම ප්‍රින්ට් එකක් අපිට දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩක් අය අපෙන් අහන දේ තමයි ෆෝන් එකෙන් ප්‍රින්ට් කරන්න පුළුවන්ද කියන එක. ඔව්, ෆෝන් එකෙන් ප්‍රින්ට් කරන්නත් ඔයාට ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් වයර්ලස් ප්‍රින්ටින් එක ෆොටෝකොපි, ස්කෑන්, ප්‍රින්ට් අවුට් කරන්න පුළුවන් හොඳම මැෂින් එකක් අද මං ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා. ඔයාගේ ගෙදරට හරියන, ඉස්කෝලේ යන බබෙක් ඉන්නවා නම් එයාගේ වැඩ වලට හරියන, ස්ටුඩන්ට් කෙනෙක්ට හරියන, එහෙමත් නැත්නම් ඔයා බිස්නස් එකක් කරනවා නම් ඒ වැඩ වලටත් හරියන all in one solution එකක් තමයි Canon PIXMA G3010. ඇයි ඔයා Canon PIXMA G3010 කියන ප්‍රින්ටර් එක හෝම් යූස් වලට රෙකමන්ඩ් කරන්නේ? මොනවද මේකේ තියෙන ෆීචර්ස්? හෝම් යූස් එකට නැත්නම් ස්මෝල් බිස්නස් එකක් කරන කෙනෙක්ට, එහෙමත් නැත්නම් ඩේලි යූස් කරන කෙනෙක්ට අපි මේ ප්‍රින්ටර් එක 100% රෙකමන්ඩ් කරන්නේ හේතු කිහිපයක් හින්දා. මේ ප්‍රින්ටර් එකෙන් ඔයාට ප්‍රින්ට් අවුට්, ෆොටෝකොපි, ස්කෑන් කියන ඔප්ෂන්ස් තුනම කරදරයක් නැතුව ලේසියෙන්ම කරගන්න පුළුවන්. ස්පෙෂල්ම ෆීචර් එක තමයි මොබයිල් එක ප්‍රින්ටර් එකට ඩිරෙක්ට් කනෙක්ට් කරන්න පුළුවන් කිසිම වයර් එකක් නැතුව. ඉතින් වයර්ලස් ප්‍රින්ටර් ඔප්ෂන් එක හින්දා ඕනම කෙනෙක්ට ලේසියෙන්ම ෆෝන් එකට ඩොකියුමන්ට්ස්, ෆොටෝස් ඕන දෙයක් ප්‍රින්ට් කරගන්න පහසුයි. ක්වොලිටි ප්‍රින්ට් අවුට්ස් ගන්න වගේම ඔයාගේ ජීවිතේ මෙමරීස් ප්‍රින්ට් කරගන්නත් මේ ප්‍රින්ටර් එකෙන් පුළුවන්. බෝඩර්ලස් ප්‍රින්ටිං වලට හොඳම ඔප්ෂන් එකක් තමයි G3010. Print එකක් අපි ගද්දි අපි බලාපොරොත්තු වෙන විශේෂම දේ තමයි ගොඩක් ප්‍රින්ට් අවුට්ස් ගන්න එක. ඉතින් මේ මැෂින් එකෙන් පුළුවන් කිසිම ප්‍රශ්න නැතුව බ්ලැක් ප්‍රින්ට් අවුට් 6000ක් වගේම කලර් ප්‍රින්ට් අවුට් 7000ක් ගන්න. මෙච්චර ප්‍රින්ට් අවුට් ප්‍රමාණයක් ගත්තත් ඔයාට ප්‍රින්ට් එකට කොස්ට් වෙන්නේ රුපියලකටත් වැඩිය අඩු ගාණක්. ඇත්තටම මේක ගෙදර යූස් එකට හරියටම හරියන ප්‍රින්ටර් එකක්. හැබැයි කස්ටමර්ස්ලා ගොඩක් රැවටෙන තැනක් තියෙනවා. කොහොමද ජෙනුයින් ප්‍රින්ටර් එකක් තෝරගන්නේ කියලා. ඒ වගේම මේකේ වොරන්ටි එක ගැන කතා කරොත් ඔයා Canon printer එකක් මිලදී ගන්නවා නම් අනිවාර්යෙන් බලන්න ඕනේ 1 year metropolitan warranty එක ලැබෙනවද කියලා. වසර 50ක් තිස්සේ මෙට්‍රොපොලිටන් ආයතනය තමයි ලංකාවට Canon products බෙදා හරින්නේ. ඒ වගේම තමයි Canon printer එකක් genuine ද කියලා බලා ගන්න තියෙන එකම ඔප්ෂන් එක තමයි බොක්ස් එකේ එනවා මෙට්‍රොපොලිටන් හොලොග්‍රෑම් ස්ටිකර් එකක්. හැම Canon printer box එකකම සයිඩ් එකේ මෙට්‍රොපොලිටන් හොලොග්‍රෑම් ස්ටිකර් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හොලොග්‍රෑම් ස්ටිකර් එක ස්ක්‍රැච් කරලා ඔයගොල්ලන්ට පුළුවන් QR code එක ස්කෑන් කරලා genuine.metropolitan.lk site එකට ලෑන්ඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ ස්ක්‍රැච් කෝඩ් එක සයිට් එකට එන්ටර් කරලා මේ ප්‍රින්ටර් එක ජෙනුයින් ද නැද්ද කියන එක හොයාගන්න. ඉතින් එහෙනම් මේ වගේම තවත් ඉන්ට්‍රෙස්ටිං වගේම ඉම්පෝටන්ට් ටෙක්නොලොජිකල් වීඩියෝ එකකින් ආපහු හම්බෙමු.